निवास वर्ग क्रीम संबंध मिनम कुहमुना गृह निर्माण संबंधे अपरटे वडुरियन भावितावनात्र वडुरियन दिगह यह दिग लागण आकार अणु ये प्रधान दिखकट वेन्कर्ण ए अंगालमत पद्रमन वडुरीन गिहिमियागे वडुरियन लिस अभी मुनिम अंगालमत पद्रमन वडुरीन बलमु वास्तव्याचन अत्र वडुरियन दिग प्रमाण विविध मत भावती अत्र अंगाल मत पदनाम वड्रेन प्रधान कुटस्कृत वेंकर दाकन ए अंगाल तिस्तुन हो अंगाल तिस संबंधित वड्रेन अंगाल तिस्कन संबंधित वड्रेन हा अंगाल तिहेन अंगाल विसिनामेन हो अंगाल विसियन संबंधित वड्रेन अंगाल तिस्तुन हो तिस्कन संबंधित वड्रेन उसस्य सम्मत कुलोलाय सदा निवासी दिखिरी में दी हा विहेर विहार दागे बुद्ध प्रतिमा निर्माण किरी में दी भाविता वर्ण क्लेश आंदोलन अत्र में सामान्य वड्रेन रोडा तिगिन वेडी अंगाल तिस्सेकिन संबंधित वड्रेन सामान्य जनता वगे निवास संधा भाविता करन अतर पुदुवे मेरट गृहकरणेदी भावितावन निसा मे सम्मत वड्रेन लेस हंदुन्वनवा अंगाल तिहेन अंगाल विसिनमेन हो अंगाल विसियरेन संबंधित वड्रेन पहात्यय सम्मत अडु कुलवल आयसगे गृहकरणेदी भाविता करन अतर मे सामान्य वड्रेन रा दिगिन नडुई ए वगेम वड्रेने दिग लबा गन्ना आकारय अणुव देवनी आकारय लेस गिहिमियागे वड्रेन हंदुन्वन अतर गिहिमियागे दकुणु अत्ते दिग भाविता कर रीनट अडंगु अंगल कन्नन लबा गन्ना आकारय मत पदनम्मु मेम वडुरियन वडात् योग्य बव पुराण आचार्य मतयै नमुत् वर्तमानयेदी मेम क्रमय भाविता वन्ने इताम कलातुरकिन मेहेदी गिहिमियागे दकुणु अत्ते वेलमिट केलवरे सिट मेदगिल्ले अग दक्वा दिग प्रमाणय इमातेम वियतक दिग हा इमातेम मेदगिल्ले पुरुकक दिग मेन सतर गुणयक् इकट एकतु कर गणिमिन गिहिमियागे वड्रेन लबा गन्नवा तवद गिहिमियायनु कवरेक दियन्न पिलिबद प्रधान मत देकक एति अतर एवानम सांपुर्षयागे हो भार्यावगे दकुणु अत पदनम करगत वड्रेन हा सांपुर्षयागे हो ओगे वेडिमहल पुत्रयागे दकुणु अत पदनम करगत वड्रेनयि नियसक क्रीमेदी तोरागत हकि विविध दिगवल वड्रेन हा गिहिमियागे वड्रेन पिलिबद विविध मत पैवतियद वास्तु विद्या शेस्त्रे यदुन वेडिदिनागे मते वन्ने अंगाल तिस्तेकक्कु वड्रेन योगी बवय एनिसा सम्मतयक् लेस अंगाल तिस्तेक वड्रेन भाविता करनवा दिगहा फल लबा गनीमेदी वड्रेन ओत्ते संख्यावक यदा गन्नवा ए अणुव वड्रेन 3 5 7 9 11 13 15 17 आदि वशयेन दिग फल लबा गन्नवा सामान्ययेन आसन्नम संख्या देकिन दिगहा फल लबा गन्ना अतर උදාහරණයක් ලෙස දිග වටුරයන් 13ක් හා පළල වටුරයන් 11ක් ආදී වශයෙන් ඒ වගේම අවශ්‍යතාවය පරිදි ආසන්නම සංඛ්‍යාවලින් බැහැරවද දිග පළල ලබා ගන්න පුළුවන් නමුත් දිග හා පළල විශාල ලෙස වෙනස් වන අයට ලබා ගැනීම නුසුසු බව කියවේ ඇතැම් පොත්පත්වල වටුරයන් භාග වශයෙන්ද ලබාගත හැකි බව සඳහන් වෙනවා එහෙත ආකාරවලින් ලබා ගන්න අනිවසි දිග හා පළල ಗುಣ කිරීමෙන් ලැබෙන වර්ගඵලය යොදාගෙන එම දිගහා පළල භාවිතා කළ හැකිද නොහැකිද යන වග පරීක්ෂා කළ යුතු වෙනවා. ඒ සඳහා ඒකදශ පොරොන්දම් පරීක්ෂාවත් ආය වර්ගීකරණයට ලක් කිරීමත් සිදු කළ යුතු වෙනවා. යම් හේකින් වර්ගඵලය නොගැලපේ නම් සුදුසු පරිදි දිගහා පළල වෙනස් කරගත යුතු වෙනවා. ආය වර්ගීකරණය හා ඒකදශ පොරොන්දම් පරීක්ෂාව සම්බන්ධව ඉදිරි වීඩියෝකින් විස්තර ගෙන එන්නම්. වර්තමානයේ නාගරික කුඩා බිම් කොටස්වල නිවාස ඉදිකිරීමේදී නීතිමය අවශ්‍යතා සපුරන ආකාරයෙන් තමන්ගේ අවශ්‍යතාවයන්ට ගැළපෙන පරිදි ඉදිකල හැකි උපරිම වර්ග ප්‍රමාණයක නිවාස ඉදිකිරීම බොහෝ දෙනා පිළිගන්න නමුත්
එහිදී නිවසේ වර්ගඵලයේ නොගැලපීම් ඇති වෙන්න පුළුවන්. එම නිසා ඉඩමක් තෝරා ගැනීමේදීද අදාළ ප්‍රදේශයට අදාළ නීතිමය අවශ්‍යතාවන් සලකා බැලීමෙන් අනතුරුව නිවසක් ඉදිකිරීමට අනුමැතිය ලැබෙන බිම් කොටසේ දිගහපල්ල ප්‍රමාණයන් තුල ගැලපෙන වර්ගඵලයක් ලැබෙන දිග පළලක් සහිතව Tamange අවශ්‍යතාවයන්ටද ගැලපෙන පරිදි නිවසක් ඉදිකල හැකිද යන වගේ පිළිබඳ සැලකිලිමත් වෙන්න ඕන. නිවසක අඩංගු බිත්ති වර්ග හා බිත්තිවල උස ලබා ගැනීම සම්බන්ධයෙන් සැලකීමේදී බිත්ති වර්ග ප්‍රධාන කොටස් දෙකක් වන අතර ඒවා නම් පීතෘ බිත්ති හා මාතෘ බිත්ති වේ. මෙහිදී මුදුන් වන බිත්ති පීතෘ බිත්ති ලෙසත් අනිකුත් බිත්ති මාතෘ බිත්ති ලෙසත් හඳුන්වනවා. ඉහත කුමන වර්ගක බිත්තිවද උස ලබා ගැනීමේදී වඩුරියන් පදනම් කර ගනිමින් විශේෂයෙන් නිවසේ උසට බලපාන්නේ පීතෘ බිත්ති බැවින් ඒවා උසට අදාළව අයවැය පහත ආකාරයට වේ. බිත්තියේ උස වඩුරියන් පහක් නම් අය 8ක් හා වැය පහක් වනවා. බිත්තියේ උස වඩුරියන් 9ක් නම් අය 12ක් හා වැය පහක් වනවා. බිත්තියේ උස වඩුරියන් 15ක් නම් අය 12ක් හා වැය පහක් වනවා. බිත්තියේ උස වඩුරියන් 19ක් නම් අය 7ක් හා වැය පහක් වෙනවා. බිත්තියේ උස වඩුරියන් 21ක් නම් අය 12ක් හා වැය පහක් වනවා. බිත්තියේ උස වඩුරියන් 23ක් නම් අය 8ක් හා වැය පහක් වනවා. බිත්තියේ උස වඩුරියන් 25ක් නම් අය 7ක් හා වැය පහක් වනවා. වර්තමානයේ බොහෝ දුරට නිවසේ අලංකරණය වහල සෙවිලි කිරීමට යොදලම ද්‍රව්‍ය මත බිත් විවිධ උස ප්‍රමාණයන්ගෙන් යුතු ආකාරයෙන් යොදා ගන්නා නිසා එහිදී මෙම වඩුරියන් ක්‍රමයේදී නොසලකා හැර කටයුතු කරන බව පෙනේ. එහෙනම් වාස්තු විද්‍යානුකූලව නිවස දිග පළල උස තීරණය කිරීම හා ඒහා සම්බන්ධ තවත් තොරතුරු ගැන සාමාන්‍ය අවබෝධයක් ඇති වෙන්නේ නැති කියලා විශ්වාස කරනවා. තවමත් ඔයාලා අපේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. එහෙනම් ඔයාලා හැමෝටම සුබ දවසක්. තවත් මේ වාස්තු විද්‍යාව සම්බන්ධ වීඩියෝ, ඉංජිනේරු ශාස්ත්‍රය සම්බන්ධ වීඩියෝ වගේම ඉදිරි ක්‍රීම් ශාස්ත්‍රය සම්බන්ධ වීඩියෝකින් නැවත හමු වෙමු. ස්තුතියි.